ආයුබෝවන් සුබ දවසක් ඔයාලා හැමෝටම ගොඩ කාලයකට පස්සේ අදත් අලුත් වැඩසටහනක් අරන් ආවා ඔයාලා වෙනුවෙන් එක්ස්ටෙන්ෂන් කෝඩ් එකක් එහෙමත් නැත්නම් වයර් කෝඩ් එකක් හදන විදිය ඔයාලට කියලා දෙන්න ගොඩක් අය කියලා තිබුණා එක්ස්ටෙන්ෂන් කෝඩ් එකක් හදන හැටි කියලා දෙන්න කියලා. එහෙනම් අපි වැඩසටහනට යමු. එක්ස්ටෙන්ෂන් කෝඩ් එකක් හදාගන්නවා නම් අනිවාර්යයෙන්ම ඒකට හරියන බඩු ටික ගන්න ඕන. ඒකට කියන්නේ ක්වොලිටි බඩු ටික. මම මේකෙදි ගත්ත මේ ඔරෙන්ජ් කියන ප්ලග් බේස් වර්ග ටික. ඒ වගේම සන්බොක්ස් එකට ගත්තේ පොලිකොම් කියන වර්ගය. මේක ගොඩක් හයියයි. අර ටිකක් හොඳට ශක්තිමත් නිසා හොඳට ඔරොත්තු දෙනවා. ඒ වගේම තමයි ප්ලග් ටොප් එකක් ගත්තා. ඒ ප්ලග් ටොප් එකත් සාමාන්‍යයෙන් අර කල් පවතින එකක් ගත්තේ. සාමාන්‍යයෙන් මේක රුපියල් 200ට 300ටක් තියෙනවා. ඒව වැඩක් නැහැ. මේ මම ගත්තේ ඔරෙන්ජ් කියන වර්ගයේ. තව පොලිකොම් කියන වර්ගයත් හොඳයි. ඒ වගේම මේකට වයර් එකක් ඕන. මම මේකට ගත්තේ මේ වයර් එක. මේක සාමාන්‍යයෙන් ගොඩක් ලොකු වෝල්ටේජ් එකක් ගන්න පුළුවන්. ඒ වගේම 1044 වයර් දෙකකුයි එර්ත් වයර් එකයි තමයි ගත්තේ. මේකෙදි මේ මීට වඩා හොඳ වයර් එකක් දාන්න තියෙන හොඳයි. මට හොයාගන්න තිබුණේ මේ වයර් එක තමයි. අර කඩේ තියෙන සාමාන්‍ය නෝමල් වයර් කෝඩ් අරගෙන ටික දවසක් පාවිච්චි කරලා විසික් කරනවා වගේ නේ. මේ එකක් හදාගත්තොත් ඔයාලට සාමාන්‍යයෙන් ලයිෆ් ටයිම් උනත් වොරන්ටි එකක් දෙන්න පුළුවන් කස්ටමර් කෙනෙකුට. අපි මේක හදමු. ඉස්සෙල්ලම මේ සන්බොක්ස් එකේ මෙතන සිදුරක් විද ගන්න ඕන. මම මේක විදගත්තා ග්‍රිල් එකෙන්. මොකද මෙහෙම වයර් එක දාන්න ඕන මෙතනින් ඇතුළට. මේ විදිහට මෙහෙම ඇතුළට වයර් එක දාලා මොකද ඉස්සෙල්ලම කරන්න ඕන වයර් එක එළියේ තියලා දාන්න, මේ පළලා දාන්න එපා. මෙතන සිදුරෙන් දාගන්න අමාරු වෙනවා. ඒක නිසා මෙතනින් දාගෙනම තමයි මේක සුද්ධ කරගන්න ඕන මෙතන. ඒකට මම පාවිච්චි කරන පේපර් කටර් එකක්. වැඩිය ජඹුරට මේක කපන්නත් එපා. එහෙම කැපුණොත් වයර් එක ඩැමේජ් වෙන්න පුළුවන්. ඒක නිසා මෙතන උඩින්ම වගේ මෙහෙම පේපර් කටර් එකකින් ඇද ගන්න. වයර් එක ගොඩක් ඝන වැඩි නිසා වැඩ කරන්න ටිකක් අමාරුයි. මෙහෙම දෙපැත්තට වියල් කරගත්තට පස්සේ මේක මෙතනින් මෙහෙම පොඩි ගැටයක් ගහගන්න, හරි ගස්ස ගන්න. එතකොට මේ ආපස්සට මේ වයර් එක ඇදෙන්නේ නැහැ. අරගෙන මෙතනින් මෙහෙම ගැටයක් ගහගන්න. ගොඩක් අය කරන්නේ නිකම්ම වයර් එක ස්විච් එකට ප්ලග් එකට අමුණනවා. එහෙම වුණොත් ආපහු මෙතනින් මෙහෙම ඇදෙන්න පුළුවන්. ඒක නිසා මෙතනින් මෙහෙම පොඩ්ඩක් ගැට දෙක තුනක් දාගත්තොත් මේක ආයි රිටර්න් යන්නේ නැහැ. දැන් අපි එහෙම හදාගත්තම අය මෙහෙන් කොච්චර හයියෙන් ඇද්දත් ලේසියෙන් ගැලවිලෙන්නේ නැහැ. ඊළඟට මේ වයර් තුන සුද්ධ කරගන්න ඕන. ඒකට කටරඬුව භාවිත කරන්නත් පුළුවන්. මං ගාව වයර් කටරයක් තියෙනවා. මම ඒකෙන් පාවිච්චි කරලා වයර් එක සුද්ධ කරගන්නවා. මේක සුද්ධ කරද්දි මේ කෙඳි කැපෙන්නේ නැති වෙන්න පුළුවන් තරම් සුද්ධ කරගන්න. මේකට සාමාන්‍යයෙන් කඩේ තියෙන ට්‍රිකෝර් සුදු වයර් එක උනත් භාවිතා කරන්න පුළුවන්. ඒකෙදි හැබැයි ලොකු කරන්ට් එකක් ගන්න බෑ. මේකෙදි නම් රයිස් කුකර් එකක්, හීටර් ජග් එකක් එහෙම ඕන දෙයක් මේකට පාවිච්චි කරන්න පුළුවන්. අර සුදු වයර් එක පාවිච්චි කරොත් නම් සාමාන්‍ය ලොකු දෙයක් කරගන්න බෑ. සාමාන්‍ය ටීවී එකකට, ෆෝන් චාර්ජර් එකට, ෆෑන් එකකට වගේ දෙකට තමයි පාවිච්චි කරන්න වෙන්නේ. මට කියලා දෙන්න ඕන මේ ප්ලග් එකේ නියුට්‍රල් ප්ලේස් එර්ත් කියලා තියෙනවා. ඒ ටික ඉස්සෙල්ලා බලා ගන්න ඕන. මේ L අකුර තියෙන්නේ ලයිව්. ඒ කියන්නේ රතු පාට වයර් එක. N කියන්නේ නියුට්‍රල්, E කියන්නේ එර්ත්. එතකොට නියුට්‍රල් කියන්නේ නිල් පාට වයර් එක, එර්ත් කියන්නේ කොළ පාට වයර් එක. හැම විටම මේක එර්ත් වයර් එක භූගත වෙන එක. නියුට්‍රල් ප්ලේස් කියන්නේ සප්ලයි ගන්න වයර් එක. මම මේ ගත්තු 1044 වයර් දෙකයි එර්ත් වයර් එකයි
මෙහෙම අරගෙන හරි මැද මාක් එකක් දාගන්න ඕන. වයර් එකෙන් වයර් එකට උනත් පුළුවන්. මෙහෙම මාක් එකක් දාගත්තොත් වැඩි ලේසි. මම වෙන වයර් කෝඩ් හදද්දී නම් මෙහෙම මාක් කරන්නේ සාමාන්‍යයෙන් හිතේ මිම්මට කපනවා. ඒත් ඔයාලට මේක කියලා දෙන්න ඕන නිසාමයි මම මෙහෙම කරන්නේ. මේකට සාමාන්‍යයෙන් සෙන්ටිමීටර් එකහමාරක් වගේ දුරක් සෙන්ටිමීටර් එකහමාරක් දෙකක් වගේ දුරක් තියලා මේ වයර් එකේ සම්පූර්ණ වටේ කපා ගන්න. ඒ වගේම ඊට විරුද්ධ පැත්තෙනුත් අර මාක් එකට විරුද්ධ පැත්තෙනුත් මෙහෙම රවුමට කපා ගන්න. ඊළඟට මේ වයර් එකේ මැද සුද්ධ කරන්න ඕන. වටරවුම හරියට කැපිලා තියෙනවා නම් අපිට මේ වයර් එක ටක් ගාලා අස් කර ගන්න පුළුවන්. මේ විදිහට. ඊළඟට මේකේ කොන් දෙකක් තියෙනවා. කොන් දෙකත් සාමාන්‍යයෙන් වයර් එක නවලා දාන්න පුළුවන් තරම දුරින් සුද්ධ කරගන්න. මේ විදිහට. ඒ වගේ වයර් තුනේම සුද්ධ කරගන්න ඕන. මේ විදිහට වයර් තුනම සුද්ධ කරගත්තා. දැන් ඔයාලට කරන්න තියෙන්නේ මේක මෙහිම ඇතුලෙන් මේ ඕපන් තියෙන තැන් වලින් දාගන්න. අපි අර මැද සුද්ධ කරගත්ත එක මැද කොටුවට එන විදිහට තමයි දාගන්න ඕන. ඒත් එකත් ඒ විදිහට සුද්ධ කරගත්ත එක මැදට එන විදිහට දාගන්න. ඊළඟට මේ ප්ලග් එකේ තියෙන ඇන ටික බුරුල් කරගන්න ඕන. මං කියලා දීපු විදිහට ඉස්සෙල්ලාම අපි ඒත් එක මුණ ගමු. ඒත් එක මේකේ දාන්න මෙහෙම. ඊළඟට ඒත් වයර් එක බස්සන්න. ඊළඟට මේක තද කරගන්න. ඊළඟට මේකේ මම පාට දෙකකින් වයර් ගත්තේ දුඹුරු පාටයි නිල් පාටයි බලා ගන්න පහසු වෙන්න. මේකේ දුඹුරු පාට වයර් එක මෙහෙම හරියට දෙක නවා ගන්න. එහෙම නවා ගත්තම තමයි ස්විච් එක හොඳට තද කරද්දි ඇනේ තද කරද්දි හොඳට අහු වෙන්නේ. නිල් පාටත් එහෙමමයි. මේ විදිහට වයර් දෙක හොඳට නවලා හරි ගැස්සගෙන ප්ලග් එකේ හොඳට බලා ගන්න ඕන ලයින් එක කොයි පැත්තේද කියලා. ලයින් එක කියන්නේ ලකුර. ඒකට අපි මෙතන කළු පාට වයර් එකේ වීඩියෝ එක ගොඩක් දිග වැඩි නිසා අදට මම වැඩසටහන නතර කරනවා. මේ වැඩසටහනේ ඉතුරු කොටස ඊළඟ වීඩියෝ එකේදී නරඹන්න. මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. ස්තුතියි.